අද අපි යන්නේ දියුල් කිරි හරිම රසට හරියටම හදාගන්නේ කොහොමද කියලා බලන්න. සාමාන්‍යයෙන් ගහේ මිදුණු හොඳ දියුල් ගෙඩි නම් ඒවා හොයාගන්නේ කොහොමද දන්නවද? දියුල් ගෙඩිය ටිකක් හොලවෙනකොට ඇතුලේ දියුල් මදය හෙලවෙනවා අපිට තේරෙනවා. ඉතින් මේ වැඩේට අන්න ඒ වගේ දියුල් ගෙඩි 3-4ක් ගන්න. පස්සේ මේ දියුල් ගෙඩි වල මැද වෙනම භාජනයකට අයින් කරගෙන ඒකට වතුර ටිකක් දාලා හැන්දකින් හරි අතින් හරි හොඳට පොඩි කරගන්න. ඔයා කැමති නම් මේ වෙලාවට සීනි මේස හැඳි 3-4ක් දාලා හොඳින් දියුල් මදේ එක කලවම් කරගන්න. එතකොට මේකේ ඇට තියෙනවනේ ඒවා පහසුවෙන්ම අයින් කරගන්න පුළුවන්. නමුත් ඔයා දන්නවද මේ පුංචියට තියෙන දියුල් ඇටවල තමයි වැඩිපුර ගුණයක් තියෙන්නේ. ඉතින් මම නම් දියුල් කිරි හදන්නේ මේ ඇටත් එක්කමයි. මොකද එතකොට කාටත් කිසිම අගුණයක් නැතිව බොන්න පුළුවන්. ඊට පස්සේ ඔයා මේ දියුල් මද ටික බ්ලෙන්ඩර් ජාර් එකකට දාගෙන දියුල් මද වැසෙන ප්‍රමාණයට වතුර එකතු කරලා හොඳට බ්ලෙන්ඩ් කරගන්න. පස්සේ මේ විදිහට පෙරණයක් ආධාරයෙන් මේ දියුල් යුෂ ටික හොඳට පෙරා ගන්න. එතකොට බ්ලෙන්ඩ් නොවුණු කෑලි එහෙම තියෙනවා නම් ඒවා අයින් වෙලා යනවා. හරියට මෙන්න මේ වගේ. මේ මිශ්‍රණය ටිකක් උකුවටයි එන්නේ. ඒත් කලබල වෙන්න එපා. අපේ අවසානයේ නියම දියුල් කිරි පදම එන්නේ අන්න එතකොට තමයි. මුලින්ම වතුර වැඩිපුර දාගන්න එපා කියන්නේ මෙන්න මේ හේතුව හින්දා තමයි. ටිකක් උකුවට අපේ දියුල් කිරි යුෂ ටික අපි පෙරා ගන්න ඕනේ. හරි, ඔන්න අපේ උකුම උකු දියුල් යුෂ ටික අපි පෙරාගෙන ඉවරයි. මේ තියෙන්නේ උකු පොල් කිරි. ඔයා මෙතනදී උකු පොල් කිරි ගන්න ඕනේ ඔයාගේ දියුල් යුෂ ප්‍රමාණයට සමාන වෙන විදිහට තමයි ඔයාගේ උකු පොල් කිරි ටිකත් ඔයා ලෑස්ති කරගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපි බ්ලෙන්ඩ් කරලා හදාගත්ත දියුල් යුෂ ටික ටික අපේ උකු පොල් කිරියකට එකතු කරලා හොඳින් කලවම් කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට. හොඳට බලා ගන්නකො මම කොහොමද කරන්නේ කියලා. එක සැරේ මේ දියුල් යුෂ පොල් කිරියකට එකතු කරන්න යන්න නම් එපා. එතකොට හරියට කලවම් වෙන්නේ නැති වෙයි. ඒ හින්දා ටික ටික දාලා හොඳට කලවම් කරගන්න. එතකොට තමයි මේ දියුල් කිරි එක අපිට හොඳට හදාගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම දියුල් යුෂ සහ පොල් කිරි ටික හොඳට ගානට අපිට මිශ්‍ර කරගන්න පුළුවන් වෙන්නේ. එතකොට තමයි. ඔන්න අපේ උකු පොල් කිරි ටිකයි දියුල් යුෂ ටිකයි එකට හොඳට කලවම් වෙලා ඉවරයි. ඊට පස්සේ තමයි හරියටම මේ වැඩේ වෙන්න ඕන. පස්සේ ඔයාලා මේ දියුල් කිරි මිශ්‍රණය ලිපේ තියලා අඩු ගින්දරේ හැඳි ගාමින් පුංචි වෙලාවක් රත් කරගන්න ඕනේ. එහෙම කරන්නේ ඇයි දන්නවද? සමහරක් අයට දියුල් කිරි බිව්වම ටිකක් අපි කියන්නේ අර බඩ පුරෝ දාලා වගේ කියලා. එහෙම නැත්නම් බඩ පිපිලා වගේ කියලා. අන්න එහෙම නොවෙන්න හින්දා තමයි මේ පොල් කිරි සහිත දියුල් කිරි මිශ්‍රණය ටිකක් රත් කරගන්නේ. ඒ වගේම මෙතනදී කොච්චර වෙලාවක් මේක ලිපේ තියන්න ඕනද කියලා මට කියන්න බෑ. මොකද ඒක ඔයාගේ ලිපේ ගින්දර එන ප්‍රමාණය අනුව තමයි වෙන්නේ. ඒ වගේම මෙතනදී ඔයාලා තේ හැඳි කාලක පමණ ලුණු එකතු කරගන්න ඕනේ. ඒ වගේම රස අනුව සීනිත් එකතු කරගන්න ඕනේ.
මතක තියාගන්න ගොඩක් වෙලා රත් කරන්න එහෙමනයි යන්න එපා. එහෙම වුණොත් දිවුල් වල තියෙන ගුණ විනාශ වෙලා යාවි. සීනි ටික දිය වෙලා දිවුල් කිරි මිශ්‍රණයේ උඩ කුඩා බුබුලු ඇවිත් භාජනයට ටිකක් ඉහළින් අත තිබ්බහම අතට රස්නේ දැනෙන වෙලාව වෙනව නේද? අන්න ඒ වෙලාවට ලිප ඕෆ් කරලා දිවුල් කිරි මිශ්‍රණය හොඳට නිවෙන්න අරින්න. බලන්නකෝ මං ඒ ටික කොහොමද කරගන්නේ කියලා. සීනි මදි නම් ඔයාට තව සීනි එකතු කරගන්න පුළුවන්. හොඳට මතක තියාගන්න මේක ලිපේ තියලා කොහෙවත් යන්න එපා. නිතර නිතර මේක හැඳි ගන්න මතක තියාගන්න. ඔන්න මිශ්‍රණයේ බුබුලු ඇවිල්ලා තියෙනවා. ඒ වගේම මං කලින් කිව්වා වගේ අත උඩින් තිබ්බහම ඔන්න රස්නේ දැනෙනවා. ඔන්න අපේ පදම හරි. පස්සේ ඔයා කැමති විදිහට මේක පිළිගන්වන්න පුළුවන්. හොඳින් නිවුනට පස්සේ කඩෙන් අරගෙන පුංචි බබාලට අයිස් පලං දෙන වෙලාවේ මෙන්න මේ වගේ පොප්සිකල් ටිකක් ගෙදර ගෙනත් තියාගෙන මේ වගේ රස බීමක් හදලා ඒකට දාලා ඒක සෙට් වෙනකන් ඩිෆිසර් එකේ පැය භාගයක් විතර තියලා එයාලට දුන්නොත් නොකන නොබන පළතුරු බීමක් වුණත් එයාලට පොවා ගන්න කවා ගන්න පුළුවන් වේවි. පුංචි අයොත් වෙනසක් නිසා රස කර කර බොයි. අනික මේ විදිහට ලිපේ තියලා හැදුවම දවස් 2-3ක් වුණත් ෆ්‍රිජ් එකේ පහළ තට්ටුවේ තියලා අපිට අවශ්‍ය වෙලාවට පානය කරන්න ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට දෙවුල් කිරි හදලා බලන්නකෝ කොහොමද රස කියලා. ඔන්න අපේ රසම රස woodapple popsicles ලෑස්ති. දැන් තියෙන්නේ රස බලන්න තමයි. පැය භාගයක් විතර ටිෆිස් එකේ තියලා අරගෙන රස බලන්නකෝ කොහොමද කියලා.